මේක ගිහින් ගුරු මේසෙ උඩින් තියන්න. ටීචර් මට හොඳයි කියයි. දෙන්න ඕනේ. උඹ කොහෙද යන්නේ? ඇයි? නෑ මේක මට අම්මා අරන් දුන්නේ. ගුරු මේසෙ උඩින් තියන්න කියලා. ටීචර් මට හොඳයි කියනවනේ ඊට පස්සේ. උඹට පිස්සුද බං? ඊ ඔයා උඹ බලන් කියන්න එපා හරිද? මං ටීචර්ට කියනවා. ආ ටීචර් කියලා වරෙන්කෝ. වරෙන් වරෙන් කිව්වා. හරියන්නේ නෑ. පලයන්කෝ ඔය යන්න. මේ නරක වචන කියන්න එපා. හරිද? ටීචර් කියනවා අපේ. ටීචර් ගායි ඔයාට. ටීචර් කියලා කොරයි මට. ඉන්නකෝ මං ටීචර් දැන් ගිහින්. ගා කෑල්ල. ලයින් මට ලයින් මට කැමති මං කියන්නේ නෑ මං. ඔව් දැන් පලයන්. පලයන්. අප්පත්ත. යප්පේ. පලයන් යන්න. දුමක් දාන්න දුමක්. දුමක් දාන්න. අඩියක් ගැහුවෙත් නෑ ආයේ අඩියක් ගන්න. දුමක් දුමක් දාන්න එනවා.